මෙන්න මේ මග් ප්‍රින්ටර් එකෙන් මේ මග් එක ලස්සන ෆොටෝ මග් එකක් විදිහට ප්‍රින්ට් වෙන්න බර්ත්ඩේ කාඩ් එකක් සිලෙක්ට් කරගමු. බලමු මේ ප්ලේන් කලර් මග් එකට ලස්සන ෆොටෝස් ටිකක් ඇඩ් වුණාම මේකේ ෆයිනල් ලුක් එක. වෙනස් ක්‍රියේෂන්ස් අපේ පේජ් එකෙන් ඔයාලා ගොඩ දෙනෙක් ගිෆ්ට් එකක් විදිහට ඕඩර් කරන මෙන්න මේ වයිට් මග් එක ලස්සන ෆොටෝ මග් එකක් විදිහට ප්‍රින්ට් වෙන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් අපි බලමු. ෆොටෝස් විතරක්ම නෙමෙයි, ඔයාලට මේ මග් එකට ඔයාලා ආස කරන ඕනම ඉමේජ් එකක් දාලා ලස්සනට ප්‍රින්ට් කරගන්න පුළුවන්. මේක ගොඩ දෙනෙක් බර්ත්ඩේ ගිෆ්ට් එකක් විදිහට තමයි අපෙන් ඕඩර් කරන්නේ. ඊට අමතරව ඔයාලගේ කම්පැනි වල තියෙන ඉවෙන්ට්ස් වලට ඔයාලට පුළුවන් හෝල්සේල් විදිහටත් මේ මග් එක විනෝස් ක්‍රියේෂන්ස් අපේ ස්ටෝර් එක හරහා ප්‍රින්ට් කරගන්න. ඉතින් මෙන්න මේ තියෙන්නේ අපි ඒ විදිහට ප්‍රින්ට් කරපු ලස්සන මග් එකක්. ඔයාලටත් පුළුවන් මේ වගේ ඔයාලා ආස ඕනම ඉමේජ් එකක් දාලා මේ මග් එක ප්‍රින්ට් කරගන්න. අපි එහෙනම් බලමු මෙන්න මේ මග් ප්‍රින්ටර් එකෙන් මේ මග් එක ලස්සන ෆොටෝ මග් එකක් විදිහට ප්‍රින්ට් වෙන්නේ කොහොමද කියලා. මග් එක ප්‍රින්ට් කරන්න කලින් ඔයාලටත් පුංචි මතක් කිරීමක් තියෙනවා. විනෝස් ක්‍රියේෂන්ස් අපේ YouTube channel එක subscribe කරලා එකතු වෙන්න. වීඩියෝ එක අවසන් වෙනකම් බලලා ඔයාලගේ අදහස පහළින් කමෙන්ට් කරගෙන යන්න. මග් එක ප්‍රින්ට් කරන්න කලින් ඔයාලා අපිට එවන ෆොටෝස් ටික ලස්සන ආර්ට් වර්ක් එකක් විදිහට අපි හදනවා. ඒකට ඔයාලට ඕන කරන වර්ඩින් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලගේ ෆොටෝස් දානවා නම් ඒ විදිහට ඔයාලට මග් එක හදාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට මොන හරි ඕන කරන ඉමේජ් එකක් තියෙනවා නම් ඒ ඉමේජ් එක අපිට එවන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට ඕන තීම් එක අපිට කිව්වම ඒ තීම් එකට අපි මග් එක ප්‍රින්ට් කරලා දෙනවා. ඔයාලා අපෙන් ගන්න මග් එකට මෙන්න මේ වගේ ලස්සන බොක්ස් එකක් හම්බ වෙනවා. ඔයාලගේ මග් එක මේ බොක්ස් එකේ ලස්සනට පැක් කරලා තමයි අපි ඔයාලගේ ගෙදරට ඩිලිවර් කරන්නේ. මග් එකත් එක්ක තව අයිටම්ස් ඇඩ් කරලා ඔයාලා ගිෆ්ට් පැක් එකක් ගන්නව නම් ඒ ගිෆ්ට් බොක්ස් එකට තමයි අපි ඔයාගේ මග් එක ඇඩ් කරන්නේ. අද මම මේ රෙඩි කරන ඕඩර් එකට ඇඩ් වෙන්නේ මේ ෆොටෝ මග් එකත් එක්ක බර්ත්ඩේ කාඩ් එකක්. මේකට වෙන මොකුත් ගිෆ්ට් අයිටම්ස් ඇඩ් වෙන්නේ නැති නිසා මේ ලස්සන බොක්ස් එකට තමයි අපි මග් එක පැක් කරන්නේ. ඒ වගේම කියන්න ඕනේ අපි ලංකාවේ ඕනම ලොකේෂන් එකකට මේ මග් එක ඩෙලිවර් කරනවා. මග් එකේ සේෆ්ටි එක ගැන ඔයාලට බය වෙන්න දෙයක් නැහැ. කිසිම ඩැමේජ් එකක් නොවෙන්න බබල් රැපින් එකකින් පැක් කරලා තමයි මේ මග් එක අපි ඔයාලට ඩෙලිවර් කරන්නේ. දැන් එහෙනම් මග් එක ප්‍රින්ට් කරන්නයි අපි යන්නේ. ඊට කලින් අපි හදාගත්ත ආර්ට් වර්ක් එක මේ සබ්ලිමේෂන් පේපර් එකට අපි ප්‍රින්ට් කරගෙන ඉන්න ඕනේ. මං ඔයාලට කිව්වනේ මේ මග් එක බර්ත්ඩේ ගිෆ්ට් එකක් විදිහට අපෙන් ඕඩර් කරපු එකක්. හොඳම යාළුවගේ බර්ත්ඩේ එකට එයාගේ තව යාළුවෝ කිහිප දෙනෙක්ම එකතු වෙලා දෙන ගිෆ්ට් එකක් තමයි මේක. ඉතින් ඔන්න එයාලට ඕන වුණේ මේ බර්ත්ඩේ ගර්ල්ගේ ෆොටෝස් ටිකක් එක්ක එයාලා හැමෝම එකට ගත්ත ලස්සන ෆොටෝ එකක් මේ මග් එකට ප්‍රින්ට් කරගන්න. එයාලා කිව්ව විදිහටම ලස්සන ආර්ට් වර්ක් එකක් එක්ක ප්‍රින්ට් එක අරන් ඉවරයි. අපි දැන් මග් ප්‍රින්ටර් එක ඔන් කරන් ඉමු. මොකද මග් එක ප්‍රින්ට් කරන්න කලින් මේ මැෂින් එක හීට් වෙන්න ටිකක් වෙලා තියන්න ඕනේ. මග් ප්‍රින්ටර් එක හීට් වෙනකන් අපි ගත්ත ප්‍රින්ට් එක ගානට කට් කරලා අපි මග් එකට අලවගෙන ඒ ටික ලෑස්ති කරගමු. එතකන් මං ඔයාලට කියන්නම් අපේ විනෝස් ක්‍රියේෂන් ස්ටෝර් එකෙන් ඕඩර් එකක් වෙන් කරගන්නේ කොහොමද කියලා. ඔයාලටත් පුළුවන් ඔයාලගේ ආදරණීයන්ගේ ඕනම විශේෂ දිනයක් වෙනුවෙන් මේ වගේ ලස්සන මතක හිටින තෑග්ගක් එයාලගේ ගෙදරටම ඩෙලිවර් කරන්න. මං පහලින් අපේ WhatsApp number එක දාලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන එක විතරයි. ඔයාට මේ මග් එකට ඇඩ් කරගන්න ඕනේ ෆොටෝස් ටික අපිට WhatsApp කරාම ඔයාලට පුළුවන් ඔයාලට ඕන විදිහට මේ මග් එක ප්‍රින්ට් කරගන්න. ගිෆ්ට් එකක් විදිහට විතරක් නෙමෙයි, ඔයාලගේ ඔෆිස් වල ඉවෙන්ට් වලට ඕනම දෙයකට හෝල්සේල් විදිහට වුණත් අපේ විනෝස් ක්‍රියේෂන් ස්ටෝර් එක හරහා මේ මග් එක ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඔන්න මග් ප්‍රින්ටර් එකේ හීට් එක ඕකේ වුණා. අපි දැන් මග් එක ප්‍රින්ට් කරනවා. අපි එතකන් එයාට බර්ත්ඩේ කාඩ් එකක් සිලෙක්ට් කරගමු. තව ටිකකින් අපිට මග් එකේ ෆිනිෂින් ලුක් එක බලා ගන්න පුළුවන්.. තව පුංචි වෙලාවකින් මග් එක ප්‍රින්ට් වෙලා ඉවර වෙනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් අපේ වයිට් මග් එකට එයාගේ ලස්සන ෆොටෝස් ටික ඇඩ් වුණාම ෆිනිෂින් ලුක් එක කොහොමද කියලා. ඔන්න එහෙනම් මග් එක ප්‍රින්ට් වෙලා ඉවරයි. මේක ටිකක් වෙලා හීට් එක යනකන් තියලා තමයි මේ පේපර් එක අයින් කරන්න ඕනේ. ඔන්න ඒ විදිහට හීට් එක යනකන් මම මේක ටිකක් වෙලා තියලා තමයි මේ පේපර් එක අයින් කරන්නේ. අපි දැන් බලමු මේ මග් එකේ ෆිනිෂින් ලුක් එක කොහොමද කියලා. ඔන්න තියෙනවා එයාගේ බර්ත්ඩේ එකට එයාට ලැබෙන ලස්සන ෆොටෝ මග් එක. එයාගේ ෆොටෝස් එක්ක යාළුවන්ගේ ලස්සන ෆොටෝසුත් ඇඩ් කරලා අපි එයාලා ඉල්ලපු විදිහටම මේ මග් එක ප්‍රින්ට් කරා. ඉතින් මේ තියෙන්නේ මං ඔයාලට පෙන්නපු වයිට් කලර් ප්ලේන් මග් එකට එයාගේ ලස්සන ෆොටෝස් ටික ඇඩ් වුණාම ෆිනිෂින් ලුක් එක. ඔන්න එහෙනම් ඔයාලට අද වීඩියෝ එකෙන් මම පෙන්නුවා විනෝස් ක්‍රියේෂන්ස් අපේ ස්ටෝර් එකේ ෆොටෝ මග්ස් ප්‍රින්ට් වෙන්නේ කොහොමද කියලා. ඉතින් මේක එක අයිටම් එකක් විතරයි. ඔයාලට ෆොටෝ මග් එකට අමතරව අපේ ස්ටෝර් එකෙන් මැජික් මග් එක, එතකොට ෆොටෝ ෆ්‍රේම්ස් ප්‍රින්ට් කරගන්න පුළුවන්. ඒ අයිටම්ස් වලට අමතරව මං කලින් වීඩියෝස් වල කිව්වා වගේම ඕනම ගිෆ්ට් අයිටම් එකක් ඇඩ් කරපු ගිෆ්ට් පැකේජස් ඔයාට අපේ ස්ටෝර් එකෙන් ඕඩර් කරගන්න පුළුවන්. මේ මග් එක ඔයාලා ගොඩ දෙනෙක් ඉවෙන්ට්ස් වලට ප්‍රින්ට් කරගන්න හොයනවා. ඉතින් ඔන්න ඔයාලට පුළුවන් විනෝස් ක්‍රියේෂන්ස් අපේ ස්ටෝර් එක හරහා ඒ වැඩේ හරිම ක්වොලිටි එකට සාධාරණ මුදලකට කරගන්න. ඕඩර්ස් ගැන ඕනම විස්තරයක් දැනගන්න මේ පහළින් දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ඔයාලටත් පුළුවන් හරිම ලේසියෙන් ඕඩර් එක වෙන් කරගන්න. ඔන්න එහෙනම් අද තවත් ලස්සන වීඩියෝ එකක් මං ඔයාලට අරගෙන ආවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලපු ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. ඒ වගේම විනෝස් ක්‍රියේෂන්ස් අපේ channel එක subscribe කරගෙන යන්න. ඔයාලගේ ලස්සන අදහස් කමෙන්ට් එකකින් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. හැමදාමත් වගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අපිට සපෝට් එකක් දෙන ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි. මං කලින් වීඩියෝ එකේ මතක් කරපු ස්මෝල් බිස්නස් එකක් පටන් ගන්න ආසාවෙන් ඉන්න අය වෙනුවෙන් ගේනවා කියපු වීඩියෝ එක ඉක්මනින්ම මං අරන් එනවා. සමහර විට ඒක ඊළඟ වීඩියෝ එක වෙන්නත් පුළුවන්. අපි බලමු. ඉතින් channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අද මං අරන් ආවේ ෆොටෝ මග් එකක් ප්‍රින්ට් කරන වීඩියෝ එකක්. ඒත් එක්කම ඉස්සරහට මං මැජික් මග් එකක ප්‍රින්ටින් වීඩියෝ එකකුත් ඔයාලට අරගෙන එනවා. ඉතින් චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. අපි තවත් ලස්සන වීඩියෝ එකකින් ඉක්මනින් හම්බ වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්..